හැලෝ යාළුවනේ සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ ටෙක් ටිප්ස් YouTube channel එකට. ඉතින් ගොඩක් දෙනෙක් ප්‍රශ්නයක් කියලා තිබ්බ ප්‍රශ්නයක් තමයි කොහොමද මේ YouTube thumbnail එකක් හරියට හදාගන්නේ? ඒ කියන්නේ මේක ඔයාලට මේ යම් කිසි කෙනෙක්ගේ මේ ආකර්ෂණය දිනා ගන්න YouTube එක තුළදී අනිවාර්යෙන් thumbnail එක කියන එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ thumbnail එකේ ගුණාත්මක භාවය අනුව තමයි ඔයාලට අනිවාර්යෙන් YouTube එකේ views එක්කෙනෙක් හරි ගන්න පුළුවන්. ඉතින් ඒක ගැන අද අපි කතා කරමු කොහොමද හරියට thumbnail එකක් හදාගන්නේ කියලා අපි අද කතා කරමු. ඉතින් වැඩි කතා නැතුව වෙනදා වගේ මදත් අපි යම් වීඩියෝ. හරි ඉතින් මං අද මොකක්වත් එන්ට්‍රි වීඩියෝ එකක් දැම්මේ නැහැ. ඉතින් ඒක වැඩි ප්‍රශ්නයක් කරගන්න එපා ඔයාලා. ඉතින් මේකට ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා thumbnail එක හදන්න. මේකට යන්න ඔයාලා Play Store එකට. මේක මට ඉතින් App Store එකකට තියෙනවා සපෝට් කරනවා. ඉතින් මේකට ඊට පස්සේ ටයිප් කරන්න YouTube thumbnail කියලා YouTube thumbnail මේක කියලා ටයිප් කරගන්න ඔයාලා නැත්නම් මම link එක දාලා තියන්න description එකේ අනිවාර්යෙන් බලන්න. මෙතන මේක තමයි app එක. මෙන්න මේක මම download කරලා තියෙන්නේ. ආයි download කරන්නේ නැහැ මම. මෙන්න මේක ඔයාලා download කරගන්න. අපි බලමු මේකෙන් වැඩ කරන්නේ කොහොමද කියලා. හරි මේක මම open කරගන්නවා දැන්. හරි මේ විදිහට තමයි අපිට open වෙන්නේ. ඉතින් මේවට ඔයාලා not real දෙන්න. ඉතින් මේක අප්ඩේට් කරන්නත් පුළුවන් ප්‍රීමියම් එකක් විදියට ඔයාලට මුදල් ගෙවලා අප්ඩේට් කරගන්නත් පුළුවන්. මම නම් රෙකමන්ඩ් කරන්නේ මේ වගේ ඇප් එකක් මුදල් ගෙවලා අප්ඩේට් කරන්න කියලා. මොකද මේක third party application එකක් නිසා. ඒකත් ඔයාලා මතක තියාගන්න. ඊට පස්සේ යන්න අපිට මේකේ තියලා තියෙනවා cover මේක තියෙනවා my thumbnails තියෙනවා. ඒ වගේම thumbnail template තියෙනවා. අපි යන්න ඕනි මේකේ templates කියන එකට thumbnail templates කියන දා අපි යන්න ඕනි. හරි ඉතින් ඔයාලගේ channel එක දැන් කලින් දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනින් ඇවිල්ලා තියෙනවා template ඇවිල්ලා තියෙනවා. ඉතින් game Halloween vlogs vs anime වගේ templates ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලගේ channel එකේ category එක අනුව මේක templates එකක් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම උදාහරණයක් විදිහට ගන්නම් Halloween category එකේ නෙමෙයි gaming category එකේ අපි බලමු. ගොඩක් දිනේ මොකද gaming channel නේ කරන්නේ. මේකේ අපි බලමු මොකක්ද කොහොමද හදාගන්නේ කියලා. මොකක් හරි thumbnail එක පොඩි thumbnail එකක් හදලා බලමු. මොකද මම ගොඩක් වෙලා මම ගන්න බරවලු නැහැ මේ වීඩියෝ එකට. උදාහරණයක් විදිහට අපි ගමු මෙන්න මේක ගමු. මේ මගේ වැඩ ලේසි කරගන්න විදිහ. Weekday, motor life with less. අපේ වීඩියෝ එකක් හින්දා වෙන්න ඕනේ. අපි ඇඩ් එක ප්ලේ වෙන්නේ අනිවාර්යෙන්. hold on download වෙනවා thumbnail එක පොඩ්ඩක් ඉන්න ඉස්සන්න කියලා කියන්නේ. විනාඩියක් යන්නේ නැහැ මේක download වෙන්න ඇත්තටම. හරි. දැන් ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ වගේම ඔයාලා දැකලා ඇති pixel lab එකේ නම් මීට කලින් වැඩ කරපු කෙනෙක් දැකලා ඇති මේ වගේම තමයි තියෙන්නේ pixel lab එකෙත් අපිට thumbnail එකක් හදනවා. ඉතින් මේකේ අපිට thumbnail template ඔක්කොම තියෙනවා. අපිට තියෙන්නේ edit කරගන්න විතරයි. ඉතින් මම දානවා මෙතන මෙන්න මේ speed කියන එකට මේක මම delete කරගන්නවා. මුලින්ම මේක delete කරගන්නවා මම. හරි ඒක delete කරගත්තා. ඊට පස්සේ upcoming models කියන එකත් ඒකත් මම delete කරගන්නවා. ඊට පස්සේ මම උදාහරණයක් විදිහට මේක ගහනවා car game කියලා. capital අකුරු වලින්ම type කරමුකෝ. මේ විදිහට type කරගන්නවා. keyboard එකේ ප්‍රශ්නයක් තියෙනවා. හරි. ඊට පස්සේ මේක අපිට දැන් මේ front එක adjust කරගන්න පුළුවන් ඕන විදිහට. මේ තියෙන මෙතන front style මේක අපිට කැමති විදිහකට හදා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන නිකන් normal විදිහට තියෙනවා දැන්ට. හරි මෙතනින් අපිට text එකේ size එක adjust කරගන්න පුළුවන්. මම මේක ගොඩක් විදිහට පේන්න ඕන ඉඳන් මෙන්න මේ lock කරගන්නවා. හරි. ඉතින් මම මේ වගේ lock කරගත්තා. ඊට පස්සේ මේක done කරන්න මෙතනින්. ඊට පස්සේ අපිට මම තව text එකක් මෙතන type කරගන්නවා. සිංහල කියලා. නිකන් අපි නිකන් මේක මේ මං දාන එකක් නෙමෙයිනේ. සිංහල කියලා type කරගන්නවා. ඊට පස්සේ ඒකත් මං ඒක නම් front එක වෙනස් කරන්න යන්නේ නැහැ. ඒකත් මම මේ විදිහට සිංහලට කියලා type කරගෙන
ඩන් කරන්නේ කලර් එක චේන්ජ් කරගන්නවා මම ඒකේ. ඔයාලට කැමති පාටක් දෙන්න පුළුවන්. මෙන්න මේ වගේ මම මේක නිකන් දානින්ද මේ වගේ පාටක් දානවා. ඊට පස්සේ අපිට තව මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක හදන්න පුළුවන්, ඉෆෙක්ට් හදන්න පුළුවන්. මෙන්න මේ වගේ ඉෆෙක්ට් දාන්න පුළුවන්. ගොඩක් වැඩ කැලි තියෙනවා මේ thumbnail එකේ. මම ඒක අයින් කර ගන්නවා. මොකද මේ සිංහල කියන එක අයින් කරගත්තා මම. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් එක අපිට තව වාරක් චේන්ජ් කරගන්න පුළුවන් හැකියාව දීලා තියෙනවා. උදාහරණයක් විදිහට අපි ගමු car games background එකක් මෙතන බලමු. මෙතන car games background එකක් නැහැ. මම මේක දානවා උදාහරණයක් විදිහට. මේක දාමු. මෙන්න මේකේ මෙන්න මේ ටික විතරක් ගන්න වෙන්නේ අපිට. අන්න දැක්කද car games කියලා මම නිකන් ටයිප් කරගත්තා. ඉතින් මෙහෙම තමයි thumbnail එකක් ලේසියෙන් හදාගන්න පුළුවන් මේ app එකෙන්. ඔයාලට කැමති විදිහට කැමති ආර්ට් එකක් දාලා හදාගන්න පුළුවන්. මම මේකේ මූලික දේවල් ටික කියලා දෙන්න. මේ app එක මොකක්ද කියලා කියලා දුන්නා. ඉතින් මම මේ වීඩියෝ එක එහෙම ටැම් එකක් නැතුව කරපු වීඩියෝ එකක්. මොකද මේක ගොඩක් කල් මම වීඩියෝ එකක් දැම්මේ නැහැ channel එකට. ඒක නිසා කරපු වීඩියෝ එකක් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. subscribe කරලා විතරක් මම පල්ලෙහා තියෙන පුංචි bell icon එක press කරොත් විතරයි මම දාන වීඩියෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ මම දාන වීඩියෝ දැම්මම notification එකක් විදිහට වල bell එක all කරලා තියාගත්තොත් පුළුවන් වෙනවා මේක ගෙන්න ගන්න. ඉතින් ඒකත් මතක තියාගන්න ඔයාලා. ඉතින් තවත් දවසක තවත් වීඩියෝ එකක් හම්බ වෙනකන් ගිහින් ඉන්න සුබ දවසක්.